ඔන්න RTX 5000 series එකේ gaming lap හොයපු ඔයාට ගෙනාවා මෙන්න සුපිරිම lap තුනක්. Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් අපි ඉන්නේ MD Computers. ඉතින් ඔයාට සුපුරුදු බෑග්ග්‍රවුන්ඩ් එක දැක්කම ඉතින් පේනවා. ඉතින් ඔන්න අද අරන් ඇවිල්ලා තියෙනවා RTX 5000 graphic cards include වෙන ඔන්න gaming lap තුනක්. ඉතින් gaming lap ගැන අහන ඔන්න ඔයාලා වෙනුවෙන්ම තමයි මේ lap තුන අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මං ගාව මෙතන තියෙනවා RTX 5060 ඒ වගේම ඔන්න 5070 අලුතෙන්ම ආපු මොඩල් එකක් කිරි අරගෙන ආවා. ඉතින් මේක අලුතෙන්ම කියන්නේ මේ ලංකාවට අපි මේ මොඩල් එක ගෙනාවේ ඩිරෙක්ට් ඉම්පෝට් කරන මොඩල් එක ගෙනාවේ අලුතෙන්ම. ඉතින් ඔන්න ඒක කෙලින්ම අන්බොක්ස් කරලා ගේම් ප්ලේ එකකුත් දාන්න තමයි වැඩ ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් මේ ලැප් හැම එකම රුපියල් ලක්ෂ 4ත් ලක්ෂ 5ත් අතර ලැප් තමයි. 5ට වඩා පොඩ්ඩක් වැඩි. 5යි 20ත් අතර ලැප් තුනක් තමයි මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේවයි performance price to performance ගොඩක් හොඳයි. ඉතින් ලැප් වලත් ඉස්සරහට පොඩ්ඩක් ග්‍රැෆික් චිප් ප්‍රශ්නේ හින්දා ගණන් වැඩි වෙන්න පුළුවන් මේ අවුරුද්ද අන්තිම වෙද්දී. ඒ නිසා ඔයාගේ choice එක ඉක්මනට කරන්න. ඉතින් ඔන්න මේ ලැප් වලට යාළුවනේ ඔන්න අපි අවුරුදු සීසන් එක නිසා මැයි 10 වෙනිදා වෙනකල් මේ ලැප් තුනට ඔයාලට ගන්න පුළුවන් MD Computers අවුරුදු offer එක. මේ කියන්නේ මේ අවුරුදු offer එකෙන් ඔයාලට තෑගි දෙකක් හම්බ වෙනවා. ඒ තමයි මෙන්න මේ MD Computers රුපියල් 3500ක වටිනාකමින් යුත් මෙන්න මේ බෑග් එක ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් ලොකුම වාසිය එක නෙමෙයි. ඔයාලට ඔන්න MD Computers අවුරුදු වාසිය වෙන මේ ලැප් වලට විතරක් සුවිශේෂ ගේමින් ලැප් වලට විතරයි ඒක හම්බෙන්නේ. දාදු කැටි. ඔන්න chance එක ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඔයාලා දන්නවා දාදු කැටි පැති 6ක් තියෙනවා, අංක 6ක් තියෙනවා. ඉතින් මේ හැම අංකෙම රුපියල් 1000ක් වටිනවා. ඉතින් ඔයාගේ අතට අපි කැටේ දෙනවා. ඔයාලට තියෙන්නේ කැටේ පෙරලන්න. ඉතින් හරිම ලස්සන වැඩක් තියෙන. ඉතින් ඔයාගේ වාසනාව මත ඉතින් තිත් 6ම આવොත් රුපියල් 6000ක් මේ ලැප්පෙන් අඩු වෙනවා. ඉතින් වාසනාව මත එක තිතක් આવොත් රුපියල් 1000ක් අඩු වෙනවා. ඉතින් අනිත් ඒවත් එහෙම තමයි. තිත අණුව ගාණ වෙනස් වෙනවා. ඉතින් ඔන්න ඔය වාසි දෙකම ඉතින් හිතන්නකෝ මේ බෑග් එකත් අරගෙන දාදු කැටේ 6 පෙරළුනොත් එහෙම රුපියල් 9500ක වාසියක් ඔන්න කෙනෙක්ට ගන්න පුළුවන්. ඉතින් මේ වෙන කොහෙවත් නැහැ. මොකද අපි ගණන් වැඩි කරලා මේ එහෙම offers දෙන්නේ නැහැ. ඉතින් එහෙම තමයි එහෙම ඇති දැන් අන්දන්නේ මම දන්නේ නැහැ ඒවා. අපි නම් එහෙම කරන්නේ නැහැ. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් mdcomputers.lk වෙබ් එකට ගියා නම් මේ ගේමින් ලැප්ස් හින සෙට් එකක් තියෙනවා. මේ බලා ගන්න ලොකු ස්ටොක් එකක් තියෙනවා. ඉතින් මේ තුන අරන් ආවේ මේ RTX 5000 නැද්ද කියලා අහන අයට තමයි අරන් ආයේ. ඔන්න 5050 ගෙනාව කලින් වීඩියෝ එක. දැන් 5060 තියෙනවා. 5070 තියෙනවා. ඉතින් 5080 වගේ ලැප් සාමාන්‍යයෙන් ලංකාවට ටිකක් ගෙන්නනවා අඩුයි. මොකද ඒ වගේ ලැප් හැම කෙනාටම ගන්න බජට් එකක් නැහැ. මොකද 1 මිලියන් වගේ ගානකට ලං වෙන හින්දා 5090 වගේ එහෙම ඉතින් තේරුණානේ. හරියට ඉතින් ඒ නිසා මේ අපි මේ ලැප් තුන බලමු. ඉතින් මම මුලින් මෙන්නම් ගාන අඩු මේකේ ඉඳන් පොඩ්ඩක් ඔයාලට මේවා පැහැදිලි කරන්න. ඉතින් මේ තියෙන්නේ MSI brand එකේ MSI CYBORG 15 ලැප් එක තමයි ඔන්න මේ තියෙන්නේ. ඉතින් මේක i7 13 gen ඒ වගේම DDR5 16GB RAM එකක් මේක ඉන්ක්ලූඩ් වෙනවා. අනේ DDR5 තියෙන එක තමයි ලැප් වල තියෙන ලොකුම වාසිය. මොකද DDR4 වලට වඩා DDR5 RAM තියෙන එකක් ගන්න එක තමයි ගොඩාක් හොඳ. ඒ වගේම මේකේ 512GB NVMe එකක් තියෙනවා. මේක RTX 5060 8GB graphic card එකක් ඉන්ක්ලූඩ් වෙන්නේ. ඉතින් රුපියල් 420000ක් වෙනවා මේ ලැප් එක. ඉතින් ඔයා හොයනවා නම් ඔය
software engineering පැත්ත, gaming පැත්ත, Unreal Engine වගේ එකක් එක use කරන්න මෙන්න මේ වගේ ලැප් එකක් තමයි ගන්න ඕනේ. ඒ වගේම ඕනම වෙලාවක මොනියක් ගැහුවා live stream දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් දැන් ඔයාලා ගොඩක් ස්ට්‍රීමර්ස්ලා එහෙම කරනවා. මේක ඉතින් හොඳටම ප්‍රමාණවත් සාමාන්‍ය normal games වල හොඳට live දෙන්න. ඉතින් මේ වගේ ලැප් එකක් ගන්න. heavy duty වලට ගොඩක් හොඳයි. ඒ වගේම මේ මෙතන මේ use කරලා දෙනවා Fantech හොඳ ලොකු cooler එකක්. අන්න ඒ cooler එකත් හොඳයි ඇත්තටම. මේ වගේ පවුඩි after market ටිකක් stock cooler එකක් මේ පොඩ්ඩක් ගන්න. cooling pad එකක්. ඒකත් ඉතින් වෙනම දේවල්. ඊළඟට මෙන්න මෙතන ඉන්නවා මේකත් MSI CYBORG 15 හැබැයි මේක Core Ultra 7 240 යන්නේ. ඉතින් 15 gen එකේ. ඉතින් මේකෙත් RAM එක DDR5 16GB ඒ වගේම 512GB NVMe RTX 5060 8GB graphic card එකක මේක රුපියල් 4,59,000ක් වෙනවා. ඉතින් මේකත් එක බලද්දි මේක සාමාන්‍යයෙන් ටිකක් ස්පීඩ් ටිකක් හොඳයි. මොකද gen එකෙන් වැඩි නිසා. ඊළඟට මෙන්න මෙයා ගැන කතා කරොත් එහෙම යාළුවනේ මේක නම් ASUS TUF එකක්. ඉතින් සාමාන්‍යයෙන් අර ASUS TUF වල පොඩ්ඩක් හොඳ උඩින් තියෙන ලැප් එකක්. performance අතින් මේක F16 එක. ඉතින් ASUS TUF F16 මේක i7 14 gen තමයි මේකේ processor. ඒ වගේම DDR5 16GB RAM එකක් include වෙනවා. 1TB NVMe එකකුත් තියෙනවා. ඒ වගේම graphic card එක RTX 5078GB ක්. ඉතින් ඔන්න මේක ටිකක් අපි අලුත් මොඩල් එකක් ලංකාවට ගෙන්නපු 5,15,000ක් වෙනවා. ඔන්න graphics වලට graphic designing, streaming, gaming, ඔයාට software engineering, Unreal Engine වගේ ඕනම දෙයකට හරියනවා. මොකද latest gen එකේ graphic card එකක් තියෙන්නේ. එහෙනම් කින් අර offer එකත් එක්ක ඉතින් මේක තව අඩු කරගන්න පුළුවන්. අපි එහෙනම් මේකේ තමයි යාළුවනේ graphic gaming gameplay එකක් ගන්න බෑනේ. මොකද ටිකක් වැඩිපුර තියෙන හින්දා ටිකක් performance වැඩි නිසා අපි මේක assemble කරලා ලස්සනට මේ කියන්නේ මේ unbox කරලා Windows දාලා ඒවා මේවා කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේ තමයි මේ හැම ලැප් එකකටම මේ ඔයාලට සර්විස් වොරන්ටි එකක් වගේම 1 year වොරන්ටි එකක් හිමි වෙනවා. ඉතින් ඒවා shop එකත් එක්ක කතා කරලා දැනගන්න ඒ සර්විස් කොහොමද කරන්නේ කියලා. මේක අපි ගේම් ප්ලේ එකක් එහෙම අරගෙන බලමු කොහොමද performance කියලා. Sure. Hey, is Joel up? We got reports of infected out north. We had sent him and Tommy out early to scout. That sucks. Yep. Can't imagine they got much sleep. Definitely not as much as you. Shut up. I was just about to get up. I was. You got everything? Yes. Heads up. You're the talk of the town this morning. What? Let me see if I got this right. You kissed Dina, She kissed me. which triggered Seth to call you a not-so-nice word. Yep. Then Joel decked him, More of a push. and then you got mad at Joel. That part confused me.
It was a strange night, man. Oh, she had a great time. Sounds exciting. Huh?